කිහිපයක් හතරට කපා ගන්න. හරි. ඊට පස්සේ අපි මේ කපාගත්ත දෙහි ටික මේ විදියට ග්ලාස් එකට දානවා. ඊට පස්සේ අපි මින්චි කියලා කියන්නේ mint leaves. මේක අපි පහුගිය ප්‍රැක්ටිකල් වලදී කරා. mint leaves කිහිපයක් අරගෙන මේ විදියට අපිට අතින් පොඩ්ඩක් මේක මේ විදියට තලා ගන්න පුළුවන්. තලාගෙන අපි එකට දාගන්න. ඊට පස්සේ සීනි. ඇත්තට මේක sugar syrup එක හරි අර සීනි ගොඩාක් කුඩු එක තමයි ගොඩක් මේකට පාවිච්චි කරන්න ඕනේ. දැන් මගේ ළඟ sugar syrup එක නැති නිසා සීනි එක දානවා. දාලා ඉවර වෙලා රෙස්ටොරන්ට් වල තියෙනවා මටන් කියලා අයිටම් එකක්. ඒකෙන් අර මේ දේවල් හද කරන්න. මගේ ළඟ මේ වෙලාවේ මටන් එකක් නැති නිසා මම හැන්දක් පාවිච්චි කරලා මේ ටික හද කරගන්නවා. ඒ කියන්නේ අපේ මේ දෙහි සීනි සහ මිංචි පොඩ්ඩක් අර දෙහි වල යුෂ ටික චුට්ටක් එළියට එන විදියට මේක මඩල එකක් භාවිතා කරලා හරිම ක්‍රමයෙන් අපි තද කරගන්න ඕන. තලා ගන්න ඕන. හරි. ඊට පස්සේ මම තවත් අයිස් කැට කිහිපයක් මේකට දානවා. ඊට පස්සේ අපි ස්ප්‍රයිට් මේ ග්ලාස් එකට දානවා. මේකට බාර් ස්පූන් එකක් තියෙනවනේ. බාර් ස්පූන් කියලා කියන්නේ මේ ස්පූන් එකේ හැන්ඩල් එක කියන අල්ලන කොටස ටිකක් දිගයි. දිග ස්පූන් එකක් තියෙනවා බාර් ස්පූන් කියලා. ඒක මේ වෙලාවේ නැති නිසා මම සාමාන්‍ය ස්පූන් එකක් භාවිතා කරනවා. මේ විදිහට අර sugar syrup එක දැම්ම නම් අපිට ඉක්මනටම මේක සීනි ටික දිය වෙනවා. මේ විදිහට සීනි සහ දෙහි යුෂ සහ mint යුෂ එකතු වෙලා ස්ප්‍රයිට් එක මික්ස් වෙලා මේක හැදෙනවා. මේක තමයි අපි හදාගත්ත lime mojito mocktail එක. අපි දැන් මේකට garnish එක එකතු කරමු. garnish කියලා කියන්නේ මේ beverage එක ලස්සන කරන්න ගන්න දේ, ලස්සන කරන විදිය මේ විදියට මම garnish lime වලින් garnish කිහිපයක් හදාගෙන තියෙනවා. ඒ කියන්නේ දෙහි පාවිච්චි කරලා garnish එක සරසන ක්‍රම දෙක තුනක් හදාගෙන තියෙනවා. අපි එක ක්‍රමයක් භාවිතා කරමු. ඊට පස්සේ මම garnish එකට තව mint leaf එකක් පාවිච්චි කරනවා. මිංචි කොළයක් පාවිච්චි කරනවා. මේක තමයි අපි හදාගත්ත lime mojito mocktail එක. Watermelon mocktail එකක්. mocktail කියුවහම ඔයගොල්ලෝ දන්නවා mocktail කියලා කියන්නේ
watermelon එක කියන්නේ කොමුණු පැණි කොමුණු. හරි. අපි අයිස් කැට කීපයක් දාගෙන දාලා ඊට පස්සේ අපි watermelon එක කියන්නේ කොමුණු අපි ඇට ඉවත් කරලා පොතු ඉවත් කරලා කපාගත්ත melon slides කීපයක්. ඊට පස්සේ අපිට මේකට මිංචිත් එකතු කරන්න පුළුවන්. චිකොල. හරි. ඊට පස්සේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට මඩල් එකක් භාවිතා කරලා මේක තලා ගන්න පුළුවන්. දැන් මඩල් එකක් නැති නිසා මම ස්පූන් එකක් භාවිතා කරලා මේක මේ කොමඩු සහ දෙහි සීනි මිංචි පොඩ්ඩක් තලා ගන්නවා. මේකට අපිට sugar syrup එක පාවිච්චි කරා නම් ගොඩක් ලේසි. මේලා sugar syrup නැති නිසා මම sugar පාවිච්චි කරනවා. එකතු කරගෙන අර බාල් ස්පූන් එකක් හරිම ක්‍රමයට අපි බ්‍රාල් ස්පූන් එකක් අරගෙන මේක කවලා කරගන්න ඕන. බාල් ස්පූන් එකක් නැති නිසා මම නිකන් ස්පූන් එකක් පාවිච්චි කරලා මේ අපි හදාගත්ත watermelon mocktail එක කවලා කරගන්න. දැන් අපි ගාර්නිෂ් කරගමු. මේකටත් අපිට බටයක් එකතු කරලා සිමෙන්ට් ලීව් අපිට දෙහි පෙත්තක් එකට එකතු කරගන්න. මේක තමයි අපි හදාගත්ත watermelon mocktail එක. අපි දැන් හදන්නේ passion mojito mocktail. passion mojito mocktail එකට එන ingredients තමයි passion fruits, ඒ වගේම lime, ice cube සහ mint cubes. passion fruits
සීනි සාමාන්‍යයෙන් මේක ටේස්ට් එක අනුව වෙනස් වෙනවා. සීනි දෙකක්. ඊට පස්සේ දෙහි. හරි. ඉස්සෙල්ල කිව්වා වගේ දැන් මේක තලා ගන්න ඕනේ. මේකට මඩල් එකක් භාවිතා කරනවා. මඩල් එකක් මේ වෙලාවේ නැති නිසා මම හැන්දෙන් මේක පොඩ්ඩක් මේ දෙහි යුෂ එන්න පොඩ්ඩක් තලා ගන්නවා. ඊට පස්සේ මේකට මම මිංචි කොළ කිහිපයක් එකතු කරනවා. අපි හදාගත්ත Passion Mojito Mocktail එක කවඩම් කරගමු. අපිට ගෙදරදීම හදාගන්න පුළුවන් හොඳ මොක්ටේල් එකක් තමයි මේ Passion Mojito Mocktail කියලා කියන්නේ. මේක අපේ ගෙදරට අමුතෙක් ආවත් ඔයගලන්ට ඉතාමත් ඉක්මනින් සර්ව් කරන්න පුළුවන්. ඒ වගේම රස්නේ දවසට ගොඩාක් හොඳයි. පහසුවෙන් ගෙදර තියෙන දේවල් භාවිතා කරලා අපිට මේක හදා ගන්න පුළුවන්. මිංචි කොලයක් පාවිච්චි කරනවා. මොකද මේකට ප්‍රධාන ඉන්ග්‍රීඩියන්ට් එකක් විදියට අපි මිංචි කොල පාවිච්චි කරපු නිසා. මේක තමයි අපි හදාගත්ත Passion Mojito Mocktail එක.